ඔයා දන්නවද ලංකාවේ මේ වෙනකොට ළමයි කී දහයක් නම් ඉස්කෝලේ යන්න විදියක් නැතුව අසරණව දුප්පත් විදියට අඬ ගෙවල් වලට වෙලා ඉන්නවද? ඔයාම උත්තරයක් දෙන්න බලන්න ඒකට. ඉතින් එහෙම ළමයින්ට වගේම ඔයාටත් ලස්සන පාඩම් මාලාවක් අරගෙන තියෙනවා. ගෙදරට වෙලා hina වෙලා හන්ති ගාස්තු ගෙවන්නේ නැතුව ඉගෙන ගන්න පුළුවන් ඉංග්‍රීසි පාඩම් මුලින් ඉඳලා ඉගෙන ගන්න. බිඳුවේ ඉඳලාවත් බැහැයි කියලා ලත වෙන දුක් වෙන හැමෝටම මුලින් ඉඳලා ඉගෙන ගන්න. මුලින්ම අපි ඉගෙන ගන්නවා නම් ග්‍රැමර් කියන්නේ මොකක්ද කියලා දැනගෙන ඉන්න එපයි. ඔයා දන්නවද ග්‍රැමර් කියන්නේ? අතරම ග්‍රැමර් කියලා කියන්නේ ව්‍යාකරණ කියන එකනේ. ඒ කියන්නේ සිංහල භාෂාවේ වගේම සිංහල ඉගෙන ගන්නවා වගේම ඉංග්‍රීසි වලත් යම්කිසි නීති රෙගුලාසි කීපයක් තියෙනවා. භාෂාවක් ඉගෙන ගන්නකොට ඒක තමයි ග්‍රැමර් කියලා කියන්නේ. ඉතින් අපි මුලින්ම ග්‍රැමර් වලින් ඉගෙන ගන්නේ noun කියන්නේ මොනවද කියලා. අපි බලමුද මොනවද කියලා. noun එකක් කියලා කියන්නේ මොකක්ද? noun එකක් කියලා කියන්නේ යම්කිසි ස්ථානයක්, දෙයක්, සතෙක්ගේ නමක්, පුද්ගලයාගේ නමක්, ඒ වගේ දේවල් තමයි noun කියලා හඳුන්වන්නේ අපි. noun වලට උදාහරණයක් දෙකක් ගත්තොත් කොහොමද? දෙයක් විදියට ගත්තොත් මොකද්ද? දෙයක් විදියට අපි ගන්න පුළුවන් නේද? බංකුව, බෙන්ච් එක. බෙන්ච් එක, බංකුව ගන්න පුළුවන්. දෙයක් විදියට ගන්න පුළුවන්, බයික් එක ගන්න පුළුවන්, ගෙදර තියෙන බයික් එක, පොත ගන්න පුළුවන්, පෑන ගන්න පුළුවන්. ඒවා ජීවි දේවල්. වලට තේරෙනවද ජීවි දේවල්? ඒ වගේම ගන්න පුළුවන් මොකද්ද? අඹ ගහ, ගෙදර තියෙන පොල් ගහ, කොකනට් ට්‍රී, ඒ වගේ දේවල් විදියට ගන්න පුළුවන්. එතකොට ස්ථාන විදියට මොනවද ගන්න පුළුවන්? අපිට ස්ථාන විදියට ගන්න පුළුවන් මොනවද? පෝස්ට් ඔෆිස්, තැපැල් කාර්යාලය, සරලවම කිව්වොත් එම් පෝස්ට් ඔෆිස්, තැපැල් කාර්යාලය, හොස්පිටල්, මොකද්ද රෝහල, ඒ වගේම අය මොකද්ද? ස්කූල්. ස්ථාන විදියට ගන්න පුළුවන්. ස්කූල් කියන්නේ පාසල, ටෙම්පල් කියන්නේ පන්සල. පුද්ගලයන්ගේ නම් විදියට ගන්න පුළුවන් අපිට මොනවද? මහේන්ද්‍ර සිං ධෝනි. එතකොට ගන්න පුළුවන් මහේල ජයවර්ධන. ඔය ප්‍රසිද්ධ නේවල් ටිකක් මම කියන්නේ. ඔයාලගේ නමුත් ගන්න පුළුවන්. සචින් ටෙන්ඩුල්කර් ඔය ක්‍රිකට් ප්ලේයර්ස්ලාගේ නම් කියනම රොනාල්ඩෝ කියන කෙනා. ඒ වගේම දේශපාලනය කරන අයගෙන් ගත්තොත් මහින්ද රාජපක්ෂ, රනිල් වික්‍රමසිංහ, අනුර කුමාර දිසානායක වගේ මිනිසුන්ගේ නම් ගන්න පුළුවන්. ඊට පස්සේ සත්තුන්ගේ නම් විදියට අපිට ගන්න පුළුවන් කැට්, ඩොග්, ගෙකෝ, හූනා. කැට් කියන්නේ පූසා, ඩොග් කියන්නේ බල්ලා, ගෙකෝ, හූනා. ඒ වගේම තව මොනවද? ජිරාෆ්, ටයිගර්, ලෙපර්ඩ්. ඔය වගේ දේවල් අපිට ගන්න පුළුවන් සත්තුන්ගේ නම් විදියට. නාමපද කොටස් පහකට බෙදෙනවා. proper nouns, සංඥා නාම, common nouns, පොදු නාම, collective nouns, සමූහ නාම, material nouns, ද්‍රව්‍ය නාම, abstract nouns, ගුණ නාම කියලා පහකට බෙදෙනවා. අපි මුලින්ම බලමු proper nouns and common nouns කියන්නේ මොනවද කියලා. ගොඩාක් උදාහරණ දීලා තියෙනවා. ඒක නිසා ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. හරියම ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු proper noun කියන්නේ මොකක්ද කියලා. proper noun එක කියලා කියන්නේ එක් දෙයකට, එක් කෙනෙකුට, එක් ස්ථානයකට වෙන්විච්ච නාම. දවාට මෙතන පේනවානේ කමල්. එක්කෙනෙක්ගේ නමක්. ගාල්ල, ගෝල් කියලා කියන්නේ කොහෙද? ගාල්ල කියලා කියන්නේ එක් ස්ථානයක නමක්. මාටින් වික්‍රමසිංහ එක් පුද්ගලයෙක්ගේ නමක්. මැංගෝ ට්‍රී, අඹ ගහ කියන්නේ එක ගහක නමක්. ඩොක්ටර් සඳුන් ඩොක්ටර් කියලා කියන්නේ එක් පුද්ගලයෙක්ගේ නමක්. කොළඹ කියන්නේ එක නගරයක නමක්. කොළඹ තව නගර ගොඩක් තියෙනවානේ. ඒ වගේම ෆ්‍රාන්ස් කියන්නේ එක රටක නමක්. YouTube කියන්නේ එක ටෙක් කම්පැනි එක සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක නමක්. ඒ වගේම මහවැලි මහවැලි ගඟ කියන්නේ තව ගංගා ගොඩක් තියෙනවා. ඒ වගේ එකක් තමයි මහවැලි ගඟ කියලා කියන්නේ. ෂැගී කියලා කිව්වේ මම බල්ලෙක්ගේ නමක්. ඉතින් තව එක නම් තියෙනවානේ බ්ලැකී කියලා කියනවා. එක නම් තියෙනවානේ. ඉතින් ඒ වගේ එක බල්ලෙක්ගේ නමක් තමයි ෂැගී කියලා කියන්නේ. අවුඩි කියලා කියන්නේ එක කාර් වර්ගයක නම. ටොයෝටා තියෙනවා, මැස්ඩා තියෙනවා, මර්සිඩීස් බෙන්ස් තියෙනවා. මංචි බිස්කට් කියන්නේ බිස්කට් වර්ග වලින් එක වර්ගයක් විතරනේ. එක දෙයක්නේ. දෙයක්නේ ওই මංචි බිස්කට් කියන්නේ. එතකොට එක දෙයක නමක්. මංචි බිස්කට්. තව තියෙනවා මැලිබන් බිස්කට් කියලා දෙනවා. ඩයනා බිස්කට් එහෙමයි කියලා එහෙම තියෙනවනේ. ලසිත් මාලිංගා ක්‍රිකට් ක්‍රීඩකයන්ගෙන් එක පුද්ගලයෙක් විතරයි. පුද්ගලයාගේ නමක් විදිහටත් ගන්න එක්කෙනෙක් විතරයි ඉතින්. Apple phone කියන්නේ Samsung තියෙනවා, Oppo තියෙනවා වගේ ඒවට බ්‍රෑන්ඩ් වලින් උසස් තමයි. ඒ උනාට එක ෆෝන් අරගෙන එකක්නේ මොබයිල් ෆෝන් වලින් එකක්. එතකොට Samsung laptop. තව තියෙනවා Dell laptop කියලා තියෙනවා, Lenovo laptop කියලා තියෙනවා. ඉතින් ඔය laptop වර්ග වලින් එකක් තමයි ඔය. Indian Ocean කියන්නේ ඉන්දියානු සාගරය. සාගර වලින් එකක්නේ. ඉන්දියන් සාගරය කියන්නේ එක සාගරයක් විතරයි, එක දෙයක් විතරයි. එතකොට ඒෂියා කන්ටිනන්ට් කියන්නේ මහද්වීපය කියන එකනේ. එතකොට ආසියානු මහද්වීපය කියන්නේ මහද්වීප වලින් එකක් විතරයි.
දැන් ඔයගොල්ලන්ට පැහැදිලි නේද ප්‍රොපර් නවුන් කියන්නේ යම්කිසි එක්කෙනෙකුට දෙයකට ස්ථානයකට පොදුවේ වෙන් වෙච්ච නාම තමයි ප්‍රොපර් නවුන්ස් කියලා කියන්නේ. එතකොට කොමන් නවුන් කියලා කියන්නේ යම්කිසි වැඩි දෙනෙකුට පොදුවේ භාවිතා කරන නම. දැන් මෙතන බලන්න කමල් කියලා කියන්නේ කමල්, සුනිල්, ජගත් එහෙම කෙලෙකුත් බෝයි කියලා පිරිමි ළමෙක් විදියට ගන්න පුළුවන්. ඒක තමයි පොදු නම. ඒ තනි තනිව දුනේවට පොදු නම තමයි බෝයි කියලා කියන්නේ. ගාල්, ගෝල් කියලා කියන්නේ ගාල්ලට ගාල්ල දිස්ත්‍රික්කයක් විදිහට ගන්න පුළුවන්. දිස්ත්‍රික්ක 25ක් තියෙනවා. 25න් එකක් විතරයි ගාල් කියලා කියන්නේ. එතකොට ගාල්ල කියන එක අපිට ගන්න පුළුවන් පොදුවේ ගත්තොත් දිස්ත්‍රික්කයක්. මාටින් වික්‍රමසිංහ. මාටින් වික්‍රමසිංහ කියන්නේ කතුවරයෙක්. පොදුවේ ගත්තම ගන්න පුළුවන් මාටින් වික්‍රමසිංහ, BBC නානායක නේද? ඒ වගේ නම් තියෙනවනේ. ඒ වගේ එතකොට ඒගොල්ලන් ගන්නවා කතුවරයෙක් විදිහට පොදුවේ ගන්න පුළුවන්. මැංගෝ ට්‍රී, පොල් ගස් තියෙනවා, කොකනට් ට්‍රී තියෙනවා. අඹ ගස් තියෙනවා. එතකොට කුරුඳු ගස් කියලා තියෙනවා. ඔයාලා දන්නවනේ හොඳටම කජු ගස් තියෙනවා. ඒවා ඔක්කොම පොදුවේ ගත්තොත් එහෙම ගස්නේ. ට්‍රී විදියට ගන්න පුළුවන්. ඊළඟට බලමු ડોක්ටර් සඳුන්. සඳුන් කියන්නේ එක්කෙනෙක් විතරයි. එතකොට තව ගත්තොත් ડોක්ටර් ජගත්, ડોක්ටර් ජයසූරිය ඔය වගේ කියලා ගත්තොත් එimhe ඔය ඔක්කොම ටික ගන්න පුළුවන්. පොදුවේ ගත්තම ડોක්ටර්ලා, ડોක්ටර්. කලම්බු, පානදුර, ඒ වගේම මොරටුව ඔය වගේ තැන් ඔක්කොම පොදුවේ ගත්තම ටවුන් එකක් විදියට ගන්න පුළුවන් නේ. එතකොට ෆ්‍රාන්ස් කියලා කියන්නේ රටක්. ඔස්ට්‍රේලියාව, නිව්සීලන්ත එහෙම නැත්නම් නව සීලන්තය, ඇමරිකාව ඔය කියන දේවල් ඔක්කොම පොදුවේ ගත්තොත් රටවල්. මෙතන තියෙනවා YouTube කියන්නේ එකක් විතරයි. එතකොට තව මොනවද? Google කියලා තියෙනවා. YouTube එකේම තමයි Google එකත්. එතකොට තව මොනවද? TikTok එහෙම කියලා තියෙනවනේ. එතකොට Twitter කියලා තියෙනවා. ඒ ඔක්කොම ටෙක් කම්පැනිස්. ඒවා පොදුවේ ගත්තම ටෙක් කම්පැනිස්. මහවැලි රිවර්, කලුව රිවර්, ඒ වගේම ගින්ගඟ එහෙම කියලා තියෙන ඒවා ඔක්කොම පොදුවේ ගත්තම කොමන් නවුන් එකක් විදියට ගත්තම රිවර්ස් එහෙම නැත්නම් ගංගා. ඊට පස්සේ ශැගී කියලා කිව්වනේ මම බ්ලැකී. ඒ වගේ පොදුවේ ගත්තම ඒගොල්ලන් නම් බල්ලොන්ට දාලා තියෙනවා. එතකොට පොදුවේ ගත්තොත් ඒගොල්ලෝ බල්ලෝ. Audi, Nissan, Toyota ඒ වගේ කියන දේවල් කාර්. ඒ වගේ දේවල් පොදුවේ ගත්තම ඒවා කාර්. මංචි බිස්කට් කියලා තියෙනවා, මැලිබන් බිස්කට් කියලා තියෙනවා. එතකොට ඒ තනි විදියට ප්‍රොපර් නවුන් විදියට ගත්තොත් මංචි බිස්කට්, මැලිබන් එහෙමයි කියලා ගන්න පුළුවන්. එතකොට ඒවා පොදුවට ගත්තම ඒවා මොනවා වුණත් බිස්කට්. පොදු නාම කොමන් නවුන් විදියට ගත්තොත් බිස්කට්ස්. ඒ වගේම ලසිත් මාලිංග, රකී පොන්ටිං, විරාට් කෝලි, මහෙන්ද්‍ර සිං ධෝනි ඔය ඔක්කොම පොදුවේ ගත්තම ක්‍රිකට් ක්‍රීඩකයෝ. දැන් ඔයාලට හොඳටම පැහැදිලි වෙන්න ඕන. ඒ වගේ Apple ෆෝන්, Samsung ෆෝන්, Oppo ෆෝන්, ඒ වගේම ඕනා කියලා තියෙනවනේ. ඒවා ඔක්කොම පොදුවේ ගත්තොත් එම මොබයිල් ෆෝන් විදියට අපිට ගන්න පුළුවන්. දැන් මෙතන බලන්න ඉන්දියන් ඕෂන්, පැසිෆික් ඕෂන් කියලා කිව්වොත් තනි වශයෙන් ප්‍රොපර් නවුන් එකක්. එතකොට ආර්ටික් ඕෂන් කියලා කිව්වොත් ආර්ටික් සාගරය කියලා කියන්නේ ඒකත් තනිවම ගත්තම ප්‍රොපර් නවුන් එක. එතකොට පොදුවේ ගත්තම ඕෂන්, සාගර. ඒෂියා කන්ටිනන්ට් කියන්නේ ආසියානු මහද්වීපය, යුරෝප් කන්ටිනන්ට් කියලා කියන්නේ යුරෝපා මහද්වීපය, නෝත් ඇමරිකන් කන්ටිනන්ට් කියලා කියනවනේ උතුරු ඇමරිකානු මහද්වීපය කියලා තියෙනවනේ. ඉතින් ඒවා ඔක්කොම පොදුවේ ඕක ප්‍රොපර් නවුන් එකක් විදිහට ගත්තම ওই තුන වෙන වෙනම සඳහන් කරනවා. ඒ වගේම පොදුවේ ගත්තම ඕවා කන්ටිනන්ට් එහෙම නැත්නම් මහද්වීප විදිහට ගන්නවා. දැන් ඔයගොල්ලන්ට හොඳටම පැහැදිලි වෙන්න ඕන ප්‍රොපර් නවුන් එකයි කොමන් නවුන් එකයි කියන්නේ මොකද්ද? ඒ දෙකේ වෙනස මොකද්ද කියලා. අපි මුලින් සාකච්ඡා කරා නාමපද කියන්නේ මොනවද? නාමපද කියන්නේ මොනවද කියලා සාකච්ඡා කරා. ඊට පස්සේ නාමපද ක්‍රම 5කට බෙදෙනවා කියලා කිව්වා. ඒ 5න් ප්‍රොපර් නවුන්, කොමන් නවුන් දෙකම කතා කරා. දැන් අපිට කතා කරන්න තියෙන්නේ කලෙක්ටිව් නවුන්. ඒ කියන්නේ සමූහවාචී නාමපද. අපි බලමු මොනවද කියලා උදාහරණත් එක්කම. ගොඩ දෙනෙක් ගැන අදහස් කරන නාමපද තමයි කලෙක්ටිව් නවුන්ස්. එහෙම නැත්නම් සමූහවාචී නාමපද කියලා කියන්නේ. මෙතන බලන්න staff of teachers, ගුරු මණ්ඩලයක්. ගුරු මණ්ඩලය කියන්නේ එක්කෙනෙක් නෙමෙයි ගොඩක්. a team of players, ක්‍රීඩකයින් කණ්ඩායමක්. මෙතන මේ සිංහලෙන් තියෙනවා ටයිප් කරලා තියෙනකේ පොඩි අඩුපාඩුවක් තියෙන එක ගණන් ගන්න එපා. a bevy of girls, කෙල්ලෝ සෙට් එකක්. කෙල්ලෝ රංචුවක් කියලා කියන්නේ. එතකොට එක්කෙනෙක් නෙමෙයිනේ ගොඩක්නේ. යම්කිසි පිරිසක් එක කණ්ඩායමකට හැදිලා. a group of singers, ගායකයින් කණ්ඩායමක්. එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි කණ්ඩායමක්. a bevy of boys, කොල්ලෝ සෙට් එකක්. එහෙම නැත්නම් කොල්ලෝ රංචුවක් කියලා කියන්නේ අපි එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි ඒ පිරිසක් එක එකතු වෙලා හදාගත්ත එකක් තමයි කොල්ලෝ රංචුවක් කියලා කියන්නේ. a gang of robbers, එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි හොරු ගොඩාක් එකතු වෙලා හදාගත්ත කණ්ඩායමක් හොරු කණ්ඩායමක් කියන එක. a set of tools කියලා කියන්නේ මොනවාද? ආයුධ කට්ටලයක්. සාමාන්‍ය ආයුධ එකක් දෙකක් නෙමෙයිනේ වඩු බාසුන්නේ කෙනෙක් ගාව එහෙම තියෙන්නේ. ආයුධ කට්ටලියක්ම තියෙනවා. එතකොට
a set of tools, a cabinet of ministers, අමාත්‍ය මණ්ඩලයක්, a panel of judges, විනිසුරු මඩුල්ලක්, එක විනිසුරු කාර්යවරයෙක් නෙවෙයි විනිසුරු මඩුල්ලක්. ඒ වගේම a board of directors, අධ්‍යක්ෂ මණ්ඩලයක්. මෙතන an elic of friends, මෙතන c අකුර නෙමෙයි n ගාවට තියෙන e අකුර. ඒක නිසා තමයි an එහෙම නැත්නම් vowel sound එක එකතු වෙලා තියෙන්නේ, n දාලා තියෙන්නේ. an elic of friends, යාළුවෝ කණ්ඩායමක්. a crowd of people, මිනිස්සු ගොඩාක්. එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි ගොඩාක්. a bouquet of flowers, මල් කලඹක්. bouquet of flowers කියලා කියන්නේ මල් කලඹක්. faggot of sticks කියන දරමිටියක්. ඔයාලා දරමිටියක් කියලා සිංහලෙන් කොට මීට කලින් දැනගෙන හිටියේ නැතුව වෙන්නේ නැති ගොඩක් දුරට. දරමිටියට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද කියලා. ඒ faggot of sticks. a catch of fish, මාළු වැලක් මේ ගෙදරකට අරන් එන්නේ ඇල්ලුවට පස්සේනේ. මාළු වැලක්. a catch of fish. a bunch of grapes, මිදි පොකුරක්. a wreath of flowers කියලා කියන්නේ මල් වඩම කියලා කිව්වට මීට කලින් දැනගෙන හිටියේ නැතුවද? a wreath of flowers, මල් වඩමක්. ඉතින් ඕක තමයි collective noun එක ගොඩාක් දුරට තේරෙන්න ඇති, පැහැදිලි වෙන්න ඇති. මම ඔයගලන්ට කියලා දුන්නේ මොකක්ද කියලා. ගොඩාක් දෙනෙක් එකතු වෙලා කරන කණ්ඩායම් වශයෙන් කරන නාමපද තමයි හඳුන්වන නාමපද තමයි collective nouns කියලා තියෙන්නේ. ඊට පස්සේ අපි ඉගෙන ගමු මොකද්ද? අපි ඊළඟට ඉගෙන ගමු material nouns කියන්නේ මොකද්ද කියලා. ද්‍රව්‍යයන් එක්ක යෙදෙන නාමපද තමයි material nouns එහෙම නැත්නම් ද්‍රව නාම කියලා කියන්නේ. මෙතන බලන්නකෝ wood කියලා කියන්නේ දැව කියලා කියන්නේ ද්‍රව්‍යයක්. metal කියන්නේ ලෝහ කියන්නේ ද්‍රව්‍යයක්. water කියන්නේ ජලය කියන්නේ ද්‍රව්‍යයන්නේ. plastic කියන්නේ ද්‍රව්‍යයක්. glass කියන්නේ වීදුරු කියන්නේ ද්‍රව්‍යයක්. stone කියන්නේ ගල් කියන්නේ ද්‍රව්‍යයක්. ඒ වගේම sand කියන්නේ වැලි කියන්නේ ද්‍රව්‍යයක්. wool, ලොම්, leather, some, paper කියන්නේ කඩදාසි ඒවත් ද්‍රව්‍යයක් නේ. එතකොට titanium කියන්නේ ද්‍රව්‍යයක්. sulfur කියන්නේ ද්‍රව්‍යයක්. ඔය විද්‍යාගාරවල ඉස්කෝලේ යන ළමයික් නම් හොඳටම දන්නවා. ඉස්කෝලේ ගිහින් ඉවර කෙනෙක් වුණත් දන්නවා. silver, රිදී, gold, run. ඔයගේ බෙල්ලේ දාගෙන ඉන්න chain එක run. gold. iron කියන්නේ යකඩ. එතකොට එකක් ද්‍රව්‍යයක්. ද්‍රව්‍යයන් හා සම්බන්ධ සියලුම දේවල් ඔයා කොතනකදී හරි දැක්කොත් ඉංග්‍රීසියෙන් ඉදලා තියෙනවා. ඒවා ද්‍රව්‍ය නාම. එහෙම නැත්නම් material nouns කියලා. ඔයාලට දැන් අඳුන ගන්න හරි ලේසි මේක කියලා දුන්න නිසා. පස්වෙනි එහෙම නැත්නම් අවසාන නාමපද ගණය abstract noun. එහෙම නැත්නම් ඒවා හඳුන්වනවා මෙහෙමයි. ස්වභාවයක්, ගුණයක්, සිදුවීම්, ශිල්පයන්, විද්‍යාවන් පවසන ගණයන් කියලා කියනවා. abstract noun කියලා කියනවා. ආට උදාහරණ දෙනකොට පැහැදිලි වෙයි මොනවද කියලා. දන්නවද? කරුණාවන්තකම, දුප්පත්කම, ඒ වගේම වංචාව, දූෂණය කියන ඒවා, ඒ වගේම කපටිකම, ඔය වගේ දේවල් තියෙන ඒවා තමයි abstract noun ගණයට අයිති වෙන්නේ. ඒවා ගුණයක් නේ. ඒවා පේන්නේ නැහැ. කිසිම කෙනෙක්ට පේන දේවල් නෙමෙයි. පේන්නේ නැහැ. හොරකම කියන දේවල්. ඊට අමතරව තව විද්‍යාවන් තියෙන්නේ. උද්භිද විද්‍යාව, භෞතික විද්‍යාව, ඒ වගේම තව මොනවද? ජීව විද්‍යාව කියලා බයොලොජි කියලා එහෙමනේ. අන්න ඒවා ඔක්කොම abstract noun ගණයට තමයි අයිති වෙන්නේ. අපි උදාහරණ බලමු. මම කියන්නේ කිව්වනේ දැන් යම්කිසි සිදුවීම්, ගුණයක්, ස්වභාවයක් වගේ දේවල් එහෙම වගේ විද්‍යාවන් වගේ පවසන දේවල් තමයි මේ abstract noun ගණයට අයත් වෙන්නේ කියලා. දැන් ඒකේ උදාහරණ ටික බලමු. ඕ කියලා කියන ශබ්ද කරන විදිහ බීතිය කියන දේ මොන වගේ දෙයක්ද? බීතිය කියන දේ පේනවද අපිට? නෑ. දැනෙන දෙයක් නේ. ඒකට beauty අලංකාරය කියන දෙයත් එහෙම තමයි. bravery නිර්භීතකම ඔන්න වගේ දේවල්. bravery නිර්භීතකම කියන්නේ මිනිස්සෙක්ගේ තියෙන ගුණයක් නේද? brilliance දීප්තිය කියන එක සිදුවීමක් කියන එක දෙයක් නේ. brilliance දීප්තිය කියන එක අපිට දකින්න පේන දෙයක් නේ. ඒ වගේම brutality කියලා කියන්නේ ම්ලේච්ඡත්වය. LTT එකේ තිබුණ මතකද? LTT එක සම්පූර්ණ ම්ලේච්ඡත්වය කියලා නේ. ඒ කියන්නේ ඊතරම නරකයි. නපුරුයි. calmness කියලා කියන්නේ සංසුන්කම කියන එක. ඒ වගක්වත් මේ අපිට පේන දෙයක් නෙමෙයි. ඒක දැනෙන දේ. coldness කියන එක අපිට දැනෙනවා නේ. සීතල බව කියන එක. ඒ වගේ compassion අනුකම්පාව. weakness දුර්වලකම. trust විශ්වාසය. ඒවා කියන ගුණයක් නේ. මිනිස්සෙක් ගාවද විශ්වාසය කියන එක. weakness කියන්නේ දුර්වලකම. මොන වගේ දෙයක්ද කියලා කල්පනා කරලා බලන්න. sympathy අනුකම්පාව, power බලය, loyalty පක්ෂපාතීත්වය ඔක්කොම දැනෙන දේවල් නේ. පක්ෂපාතී කියලා අපිට දැනෙනවා. love ආදරය, jealousy ඊර්ෂ්‍යාව. ආදරය කියන දේ දැනෙන්න ඕනද නැත්නම් කරන්න කියන දෙයක්ද? දැනෙන දෙයක්. jealousy ඊර්ෂ්‍යාව, poverty දරිද්‍රතාව එහෙම නැත්නම් දුප්පත්කම කියන එක. hope බලාපොරොත්තුව. බලන්න ওই ටික එකක් ඔය කොහොමද දැනෙන ගුණාත්මක දේවල්ද? මොන වගේ දේවල්ද ගුණාත්මක දේවල් නේද? ඒක නිසා තමයි
ඇබ්ස්ට්‍රැක්ට් නවුන් ගණයට අයිති වෙන්නේ. තව කොටසක් තියෙනවා. මම කිව්වනේ ඉතින් විද්‍යාවන් අයිති වෙනවා කියලා. අපි බලමු ඒ උදාහරණ මොනවද කියලා. දැනට මම හිතනවා ඔයාලට ගොඩක් දුරට පැහැදිලි කියලා මේ කාරණාව. මම කිව්වා නේද විද්‍යාවන් වර්ගත් ඇබ්ස්ට්‍රැක්ට් නවුන් ගණයට අයත් වෙන්නේ කියලා. ඉතින් මේ බලන්න කම්පියුටර් සයන්ස් පරිගණක විද්‍යාව, මැතමැටික්ස් ගණිතය, ජියෝග්‍රැෆි භූගෝල විද්‍යාව, බයෝකෙමිස්ට්‍රි, ජෛව රසායන එහෙම නැත්නම් ජීව විද්‍යාව කියන එක, කෙමිස්ට්‍රි රසායන විද්‍යාව, ජියෝග්‍රැෆි කියලා කියන්නේ භූගෝල විද්‍යාව. දැක්ක නේද? ওই විද්‍යාවන් සේරම ඔය හා සමාන සියලුම විද්‍යාවන් අයිති වෙන්නේ ඇබ්ස්ට්‍රැක්ට් නවුන් ගණයට. මට කියන්න අවශ්‍ය උනේ මේ වගේ දේවල් මේ නවුන් ගණයට අයිති වෙනවා කියන එක නිසා. නැත්නම් මේවා ලොකු දේවල් කියලා හිතන්න එපා. හරි සරල විදිහට ඉගෙන ගන්න පුළුවන්. ඒක නිසා තමයි මම මේ ටික අත්‍යවශ්‍යම නිසා තමයි ඔයගලන්ට කිව්වේ. ඉතින් ඔයගලන්ට පැහැදිලිව ඇති අද මම කියපු දේවල් මුලින්ම නවුන් කියන්නේ මොනවද කියලා දුන්නා. ඊට පස්සේ නවුන් වලට අයිති ක්‍රම පහක් තියෙනවා. ප්‍රොපර් නවුන්, කොමන් නවුන්, එලෙක්ටිව් නවුන්, ඊට පස්සේ මැටීරියල් නවුන් සහ ඇබ්ස්ට්‍රැක්ට් නවුන් ගැන තමයි අපි කතා කරේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මොනවද කොහොමද නාමපද ඒකවචන බහුවචන විදිය ගැන ඊළඟ පාඩමෙන් කතා කරමු. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.